welcome back to my channel. අද මම ඔයාලව එක්කරගෙන යන්නේ සිංගප්පූරුවේ grocery shopping කරන්න. අපේ ගෙදර ළඟම තියෙන Fairprice කියන සුපර් මාකට් එකට තමයි අද අපි යන්නේ. Fairprice කියලා කියන්නේ ලංකාවේ Kiehl's Cargill's වගේ සිංගප්පූරුවේ තියෙන largest සුපර් මාකට් chain එක. එහෙනම් සිංගප්පූරුවේ Fairprice එකේ මොනවද තියෙන්නේ කියලා මාත් එක්ක ගිහින් බලමු. මෙතන තමයි යෝගට් වර්ග තියෙන්නේ. අද යෝගට් වලට ඔෆර් එකක් තිබුණා. මේජි යෝගට් 4ක් $2.85යි. ඒ කියන්නේ ලංකාවේ මුදලෙන් රුපියල් 700ක් වගේ. මම මේ වීඩියෝ එකේ රුපියල් වලින් මිල ගණන් දාලා තියෙන්නේ අද තියෙන කන්වර්ෂන් රේට් එකට. අද සිංගප්පූරු ඩොලර් එකක් ශ්‍රී ලංකා රුපියල් 240යි. මෙතන තියෙන ජූස් වර්ග. අද මම ඇපල් ඇලෝ වෙරා ජූස් දෙකක් ගත්තා. ඒ දෙකම $4.85ක් වුණා. අපිට ඕනි විදිහට එක එක චිකන් පාර්ට්ස් වර්ග මෙතන ගන්න තියෙනවා. අද මම ගත්ත චිකන් බ්‍රෙස්ට් එක. මම පැකට් දෙකක් ගත්තා. එතන ග්‍රෑම් 600ක් විතර තිබුණා. මට ඒ ටිකට $8.10ක් ගියා. එක එක ෆ්ලේවර්ස් වලට සීසන් කරලා තියෙන චිකන් පාර්ට්ස් උත් මෙතන තියෙනවා. සාමාන්‍යයෙන් සම්පූර්ණ කුකුලෙක් ගන්නව නම් $12ක් වගේ වෙනවා. ඒවා මෙතන මෙන්ෂන් කරලා තියෙන පීසස් ගානට කපලා ගන්නත් පුළුවන්. මෙතන තියෙන සීෆුඩ් වර්ග. අපිට ඕනි විදිහට මේවා තෝරලා ගන්න පුළුවන්. ග්‍රෑම් 100ක මිල තමයි මේ බෝඩ් එක දාලා තියෙන්නේ. සිංගප්පූරුවේ ගොඩක් සුපර් මාකට් වල මේ වගේ පණ පිටින් ඉස්සෝ කකුලුව බෙල්ල විකුණනවා. අද අපි ගත්ත පැක් එකේ පෝග්‍රෑම් 260ක් තිබුණා. ඒ ටික සිංගප්පූරු ඩොලර් 4.40ක් වුණා. මෙතන එක එක ජාතිය පාන් වර්ග තියෙනවා. අපි ගත්ත මේ හෝල් මීල් බ්‍රෙඩ් එක සිංගප්පූරු ඩොලර්ස් 2.90යි. මම කෑමෝ යන ගන්නේ කාරා කියන බ්‍රෑන්ඩ් එකේ පොල්කිරි පැකට්. මේ එක පැකට් එකක මිල සිංගප්පූරු ඩොලර් එකක් වෙනවා. මෙතන තමයි ඔක්කොම ඩ්‍රයිඩ් ෆුඩ් තියෙන්නේ. ධාන්‍ය වර්ග, වේලපු මිරිස්, බිම්මල් වගේ දේවල් මෙතන තියෙනවා. අපි ගන්න මේ හාල්මැස්සෝ එක. ඔල්ලු කඩලා හොඳට සුද්ධ කරලා තියෙන්නේ. ඒ හින්දා උයන්නත් ලේසි. මේ තියෙන්නේ නම කිව්වත් කවුරුත් දන්න ලංකාවේ ප්‍රොඩක්ට් එක. නිල්මා සිලෝන් ටී. මම ගත්ත මේ ග්‍රෑම් 800 රෝල්ඩ් ඕට්ස් එක සිංගප්පූරු ඩොලර් 6ක් වෙනවා. ඒ කියන්නේ ලංකාවේ මුදලෙන් රුපියල් 1450ක් වගේ. මෙන්න තියෙනවා තවත් ලංකාවේ ප්‍රොඩක්ට් එකක්. ප්‍රීමා එකේ චක්කි ආටපිටි එකක් තමයි මේ. මම ප්‍රීමා පාන් පිටි කිලෝ එකක් ගත්තා. ඒක සිංගප්පූරු ඩොලර් 2.12ක් වුණා. මෙතන එක එක ජාතියේ හකුරු වර්ග සීනි වර්ග තියෙනවා. අද මම ගත්තේ බ්‍රවුන් ෂුගර් කිලෝ එකේ පැක් එකක්. ඒක ලංකාවේ මුදලෙන් රුපියල් 545ක් වගේ වුණා. මේ තියෙන රයිස් කලෙක්ෂන් එක. මෙතන අපිට තෝරලා ගන්න එක එක රටවල එක එක විදිහේ හාල් වර්ග තියෙනවා. අපි කන්නේ මේ පොනි රයිස් එක. මේ කිලෝ 5 පැක් එක $10.30යි. ඒ වගේම අපි මේ බාස්මති රයිස් එකක් ගන්නවා. මේකේ කිලෝ 2.5 පැක් එක $8.90ක් වෙනවා. මෙන්න තියෙනවා අපි හැමෝම කන්නාස කොරියන් රාමෙන් නූඩල්ස්. මේ එක පැකට් එකක පැක්ස් 5ක් තියෙනවා. මේක $8.90ක් වෙනවා. චොක්ලට් තියෙන සෙක්ෂන් එක තමයි මේ. මේ ටොබ්ලරෝන් චොක්ලට් එකේ මිල $2.75යි. හැබැයි වැලියු ඩොලර් ෂොප්ස් වලින් මීට වඩා අඩුවට ඔයගොල්ලන්ට මේ චොක්ලට් එක ගන්න පුළුවන්.
අද මේ චොක්ලට් ඩ්‍රින්ක් එකට පොඩි ප්‍රමෝෂන් එකක් තිබුණා. ඒකේ රස කොහොමද කියලා මම try කරලා බැලුවා. මෙතන අද offer එකක් තියෙනවා. වෙනදට $7.90ක් වෙන මේ orange pack එක අද $3.95කට ගන්න පුළුවන්. ඒ වගේම මේ grapes pack දෙකක් අද $5.45යි. මේ තියෙන ලයිචි කියන පළතුර ඒක $4.95ක් වෙනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම videos වලට like කරලා comment කරලා යාළුවොත් එක්ක share කරගන්න. අලිගට පේර කියලා කියන්නේ සිංගප්පූරුවේ නම් ටිකක් මිලෙන් වැඩි පළතුරක්. අපි ලංකාවේ මුදලින් බැලුවොත් අලිගට පේර ගෙඩි 3ක් රුපියල් 2100ක් වගේ වෙනවා. මේ පැත්තේ තියෙන්නේ පැකට් කරපු දොඩම්, ඇපල්, පෙයාස් වගේ පළතුරු වර්ග. මෙතනත් අලිගට පේර වගේක් තියෙනවා. ඒකේ ගෙඩි 3ක් $4.95ක් වගේ වෙනවා. සිංගප්පූරුවේ කොමඩු පැපොල් වගේ පළතුරු ටිකක් මිලෙන් වැඩි. මේ පැපොල් පළුව $2.55ක් වෙනවා. ඒ කියන්නේ ලංකාවේ මුදලින් නම් රුපියල් 600ක් වගේ. මේ තියෙන්නේ මෙලන් වර්ගයක්. ඒ වෙලෙම කන්න පුළුවන් විදිහට හදලා තියෙන මේ වගේ පැකට් කරපු පළතුරුත් අපිට මේ සුපර් මාකට් එකෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලංකාවේ නම් ගස් යට වැටිලා කුණු වෙලා යන වරකක්. මේ මදුළු අටක් රුපියල් 1330ක් විතර වෙනවා. මේ තියෙන්නේ ලොංගන් කියන පළතුර. ලංකාවේදී මොර කියලා කියන්නේ මේකට වෙන්න ඕනි. මේ තමයි ඇප්‍රිකට්. එතකොට මේ තියෙන්නේ ස්වීට් පීචස්. මේ බලන්න අන්නාසි වල අර තියෙන කළු පාට කෑලි නැතුව ලස්සනට කපලා තියෙන විදිහ. ඒ විදිහේ කළු පාට කෑලි අයින් කරන්න පොඩි ගැජට් එකක් තියෙනවා. හිතා ගන්න පුළුවන්ද මේ මොනවද කියලා? මේ තියෙන්නේ කුරුම්බා. මේක නම් ලේසියෙන් හිල් කරලා බොන්න පුළුවන් විදිහට බටේකොත් දාලා හදලා තියෙන්නේ. මට හිතෙන්නේ මේකත් කුරුම්බා ගෙඩියක්. මේ හැන්තකුත් දාලා තියෙන්නේ ලොඳ කන්න වෙන්න ඕනි. මේ අදහස් අරගෙන ලංකාවේ අයටත් මේ විදිහේ අලුත් ව්‍යාපාරයක් වුණත් කරන්න පුළුවන්. මෙතන තියෙන ඩ්‍රැගන් ෆෘට්. මේ ගෙඩි 3ක් $2.90යි. ඒ කියන්නේ ලංකාවේ රුපියල් නම් 700ක් වගේ. මේ ලොකු දෙලුම් ගෙඩි දෙකක් $6.45යි. මේ ප්‍රයිස් බෝඩ් එක වැරදිලා මාරු කරලා ගහලා තියෙන්නේ. මේ තියෙන්නේ අර මම ඉස්සෙල්ලා පෙන්නපු කපලා තිබ්බ මෙලන් ජාතිය. එතකොට මේ තමයි ජම්බෝල. සිංගප්පූරුවට මේ වගේ ගොඩක් පළතුරු වර්ග ගේන්නේ මැලේසියාවෙන්. සිංගප්පූරුවේදී අපිට කාමරංගත් ගන්න පුළුවන්. ඇම්බ්‍රෙල්ලක් තියෙනවා. මේ පුංචි පැපල් ගෙඩිය ලංකාවේ මුදලෙන් රුපියල් 1200ක්. ඒ වගේම මැංගුස්, ජම්බු වගේ පළතුරුත් සිංගප්පූරුවේ ගන්න තියෙනවා. එතකොට මෙන්න තියෙනවා මම ආසම කෑම දූරියන්. සිංගප්පූරුවේ දූරියන් නම් හරිම ගණන්. මෙතන තියෙන ගණන් අඩුම පැක් එකත් $38ක් වෙනවා. $38ක් කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 9120ක්. එක ජාතියේ බෙරි වර්ග තියෙන්නේ මෙතන. මේ තියෙන්නේ බ්ලූබෙරි. මේ පැකට් දෙකක් $4.75ක් වෙනවා. මේ තියෙන්නේ ෆීජ් කියන පළතුර. මේ තියෙන්නේ රාස්බෙරි. මේ චෙරි පැකට් එක $7.95ක් වෙනවා. මේ තියෙන්නේ බ්‍රොක්ලි.
ලංකාවෙනම් ටිකක් මිලෙන් වැඩි එලවලුවා. මම මේ ගත්ත මෑකරල් එක $1.55ක් වුණා. මේ බෝංචි එක $1.65යි. මං හිතන්නේ මේ තියෙන්නේ අවර. මේ තියෙන්නේ පැල කරපු මුං ඇට. සිංගප්පූරේ ගොඩක් කෑම වලට මේ බීන් ස්ප්‍රවුට් දානවා. මේ තමයි ඇස්පැරගස්. මේක කොහිලදළු වෙන විදිහට යවුවහම හරි රසයි. මේ තියෙන්නේ කෙසෙල් කොළ. ඒ වගේම මේ විදිහට පැක් කරලා දෙහි කොළත් විකුණන්න තියෙනවා. කියන්න බලන්න මේ මොනවද කියලා. මේ තියෙන්නේ නෙළුම් මල. නෙළුම් මල ග්‍රෑම් 100ක් සිංගප්පූරු $745ක් වෙනවා. මෙතන තියෙන සැලඩ් ලීව්ස්. මේ තියෙන්නේ සැලඩ් පැක් එකක්. මේ සැලඩ් පැක් එකේ ඔක්කොම එළවලු වර්ග සෝදලා කපලා හදලා තියෙන්නේ. අපිට තියෙන්නේ දීලා තියෙන සැලඩ් ඩ්‍රෙසින් එක එක්ක මික්ස් කරගෙන කන්න විතරයි. හරිම පහසුයි. මේ තියෙන්නේ ලංකාවේදී නම් අපිට වැඩි දකින්න ලැබෙන්නේ නැති එළවලු වර්ග ටිකක්. මෙතන තමයි තක්කාලි වර්ග තියෙන්නේ. මෙතන එක එක ජාතියේ මෂ්රූම් වර්ග තියෙනවා. මේක ගෝල්ඩන් ඔයස්ටර් මෂ්රූම් එකක්. ඇත්තටම මේක රත්තරන් පාටයි. මේ මෂ්රූම් එක හරියට ලංකාවේ රබර් ගහේ කඳන් වල හැදෙන මෂ්රූම් වර්ගයක් තියෙන්නේ. අන්න ඒ වගේ. මේ තවත් ලස්සන මෂ්රූම් වර්ගයක්. මේ පැත්තේ තියෙන්නේ ඔක්කොම ඕගනික් ප්‍රොඩක්ට්ස්. මේවා අනිත් ඒවාට වඩා ටිකක් මිලෙන් වැඩි. මේජි යෝගට් ඩ්‍රින්ක් එකටත් ප්‍රමෝෂන් එකක් තිබුණා. සිංගප්පූරේ ගොඩක් වෙලාවට පොල් තෙල් නම් දකින්න හම්බ වෙන්නේ අඩුයි. ඒ වුණාට කැනෝලා ඔයිල්, ඔලිව් ඔයිල්, රයිස් ඔයිල් වගේ ගොඩක් තෙල් වර්ග තියෙනවා. අපි කැනෝලා ඔයිලුයි ඔලිව් ඔයිලුයි තමයි යූස් කරන්නේ. සාමාන්‍යයෙන් ඔලිව් ඔයිල් ලීටර් 2 බෝටල් එකක් $28ක් වගේ වෙනවා. මේ තියෙන ඩම්ප්ලින්ග්ස්. අපි ගත්ත ඩම්ප්ලින් පැකට් එක $5.60ක් වුණා. මෙතන තියෙන ඔක්කොම ෆ්‍රෝසන් ෆුඩ් අයිටම්ස්. මේවා උයලා ෆ්‍රීස් කරලා තියෙනවා. මේවා අරගෙන ගිහිල්ලා oven එකේ හරි මයික්‍රෝවේව් එකේ හරි දාලා රත් කරලා කන්න පුළුවන්. එක එක ජාති අයිස්ක්‍රීම් වර්ග ගොඩක් මෙහි තියෙනවා. මේ තියෙන දූරියන් වලින් හදපු අයිස්ක්‍රීම් එක. මේ තියෙන සිංගප්පූරුවේ ප්‍රසිද්ධ කෑමක්. පව් කියලා තමයි මේකට කියන්නේ. මේක ස්ටීම් කරලා කන්න තියෙන බන් එකක්. චිකන් ෆිලින් එකක් තියෙන පව් එකක් තමයි අද අපි ගත්තේ. සොසේජස්, හැම්, බේකන් වගේ දේවල් තමයි මෙතන තියෙන්නේ. අද අපි හැම් වර්ග දෙකක් ගත්තා. මම පෝක් වලින් හදලා තියෙන මීට් බෝල් පැකට් එකක් ගත්තා. ඒක $2.85ක් වුණා. මේ ඇන්කර් චීස් එකට ස්පෙෂල් ඔෆර් එකක් තිබ්බා. වෙනදාට $9.95ක් වෙන එක අද $7.95කට තිබුණා. බලන්න මේ බිත්තරේ පාට. මේ තමයි තාර බිත්තර. ඒවා ලාන්වි පාටයි. මේ විදිහට තම්බලා ටින් කරලා තියෙන බිත්තරක් තියෙනවා.
අපි ගොඩක් වෙලාවට බිත්තර 30ක් තියෙන මේ පැක් එක තමයි ගන්න. මේක $7.85ක් වෙනවා. මම ෆ්‍රෙෂ් මිල්ක් පැක් එකකුත් ගත්තා. මෙතන තියෙන සුරතා සත්තුන්ගේ කෑම වර්ග. හැමදාම මේවා දකිනකොට මගේ ලංකාවේ ගෙදර ඉන්න කළුපෝස්සෝ මතක් වෙනවා. මේ විදිහේ ලස්සන ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් මේ සුපර් මාකට් වල විකුණන්න තියෙනවා. සමහරු නම් ගොඩක් ආස තැනක් තමයි මේ. මේ පැත්තේ තමයි වයින් ලිකර් වගේ ඇල්කොහොල් ಜಾති තියෙන්නේ. රෙඩ් ලේබල් එක සිංගප්පූර් $58.50ක් වෙනවා. බ්ලූ ලේබල් එක සිංගප්පූර් $292ක් වගේ වෙනවා. අපේ ගෙදර ඩිෂ් වොෂ් එක ඉවර වෙන්න ළඟයි. ඒ නිසා මම ඩිෂ් වොෂ් එකකුත් ගත්තා. දැන් අපි බඩු අරන් ඉවරයි. දැන් තියෙන්නේ සල්ලි ගෙවන්න. අපිට සාමාන්‍ය විදිහට කැෂියර් ළඟට ගිහිල්ලා බිල් එක පේ කරන්න පුළුවන්. එහෙම නැත්නම් සෙල්ෆ් චෙක් අවුට් ඒරියා එකට යන්නත් පුළුවන්. ළඟකදී ඉඳන් සුපර් මාකට් වල බඩු දාලා දෙන එක ප්ලාස්ටික් බෑග් එකකට $5 ණය කරනවා. පොලිතින් භාවිතය අවම කරන්න ගත්ත ඇක්ෂන් එකක් තමයි ඒ. ඒ නිසා මම ගෙදරින් බෑග් දෙකක් අරන් ගියා. මේ බෑග් දෙකත් මට හම්බුනේ කලින් බඩු ගත්ත වෙලාවක ෆෙයා ප්‍රයිස් එකෙන්මයි. ඔයාලට පුළුවන් මේ විදිහට බඩු උස්සගෙන දුක් විඳින්නේ නැතුව ෆෙයා ප්‍රයිස් ඇප් එක හරහා ඔන්ලයින් ඕඩර් කරලා ගෙදරටම බඩු ටික ගෙන්න ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.